හරි අද වීඩියෝ එක ගොඩක් වැදගත් වීඩියෝ එකක්. අද වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නන්නම් ඉන්වෙස්ටර් කෙනෙක් විදිහට කොහොමද ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්න ඕනේ කියලා. ඒ වගේම මගේ රිසල්ට්ස් මම අද ඔයාලට පෙන්නන්නම්. ඔයා දන්නවා මගේ 100x club කියලා Patreon community එකක් තියෙනවා. ඒකේ කරන්නේ මම 100x gain එකක් නැත්නම් 10x gain එකක් බලාගෙන ඉන්වෙස්ට් කරන ක්‍රිප්ටෝ coins, small cap coins. ඒ කියන්නේ ඔයාලා ජීවිතේටවත් අහලා නැති coin ඒ මම ඉන්වෙස්ට් කරනවා. මම එදා ඉඳන් ඉන්වෙස්ට් කරනවා හැම. ඒවා ඔයාලට පෙන්නන එක ඒවා ඔයාලට දෙන එක. ඉතින් මෙතනදි මම විශේෂ දෙයක් කරා. ඒක තමයි මේ 100x club එකේ මම දෙන signals නැත්නම් මම ඉන්වෙස්ට් කරන coins ඔයාලට දෙන ඒවා. මම වෙනම portfolio එකක් හැදුවා. $50ක් විතරක් ඒ හැම coin එකකටම ඉන්වෙස්ට් කරොත් ඔයාට කොච්චර gain එකක් ගන්න පුළුවන්ද කියන එක. මේක කියන්නේ ලොකු ප්‍රමාණයක් දාන්න නැතුව $50ක් වගේ පොඩි ප්‍රමාණයක් මම ඔය කියන හැම coin එකකටම දැම්මොත් ඔයාගේ portfolio එක කොතෙන්ද යන්නේ. නැත්නම් ඔයාට කොච්චර ගේන් එකක් ගන්න පුළුවන්ද කියන එක නිකන් එක්ස්පෙරිමන්ට් එකක් විදිහට පෙන්නන්න ඔයාලට මම නිකන් පෝර්ට්ෆෝලියෝ එකක් හැදුවා. ඒ බයි කරන ඩේට් එක දාලා එදා $50ක් බයි කරනවා කියලා පෝර්ට්ෆෝලියෝ එකේ ડોකියුමන්ට් කරලා එහෙම ඉස්සරහට අරන් ගියා. ඉතින් ඒකේ මම අප්ඩේට් එකක් අද ඔයාලට පෙන්නන්නම් කොච්චර ගේන් එකක් හැවිල්ලා තියෙනවද කියන එක. විශේෂයෙන්ම coins දැන් බලන්න මෙතන තියෙන ටික උනත් මේ තියෙන මේ ටිකේ මම සමහර තැන් පොඩ්ඩක් බ්ලර් කරලා දාන්නම්. නෑ මම මේක එහෙනම් මෙහෙම දාන්නම් ඔයාලට නිකන් බලා ගන්න. මේ others කියන එකේ තමයි ගොඩක් තියෙන්නේ. මේ එතන coins ටිකක් තියෙනවා. දැන් බැලුවොත් එහෙනම් මෙතන අපි ඉන්වෙස්ට් කරපු coins ගොඩක් දැන් අප් වෙලා තියෙනවා. තව මේ පැත්තේ others එකේ තමයි ගොඩක්ම තියෙන ඒ coins වලට මම බලමු අප්පුනේ ඔයාලට පෙන්නන්නම්. ඒ අප්පුනේ වගේ ඔයා දැන් ආයි ඉන්වෙස්ට් කරන්න යන්න එපා. මොකද මේ වගේ අපි ඉනිෂියල් කැපිටල් එක දැන් අයින් කරන් ඉවරයි. එතකොට දැන් ඔයාට මේකට ඕන ගාණක් දාන්න පුළුවන්. දැන් මේක මම එක්ස්පෙරිමන්ට් එකක් විදිහට just නිකන් ડોකියුමන්ට් කරන් තමයි $50ක් කියන amount එක මෙතෙන් තීරණය කරේ. ඕන කෙනෙකුට දාන්න පුළුවන් amount එකක් කියන එක. මම personally ඊට වඩා වැඩිපුර දානවා. ඊට වඩා ගොඩක් වැඩිපුර දානවා. my capital එක වැඩි නිසා. මොකද සාමාන්‍ය capital එකෙන් percentage එකක් තමයි දාන්නේ. ඒතර coin එකකට 1% හරි නැත්නම් 0.5% හරි දෙන්න නම් හරි 1% දාන්න නම් $50 ගන්න ඔයාගේ capital එක අඩුම තියෙන්න ඕනේ මේ $5000ක්වත් නේද? එතකොට 0.5% දාන්න $10000ක capital එකක් තියෙන්න ඕනේ. මේ capital එක වෙනස්. ඒ කියන්නේ investing capital එක වෙනස්, trading capital එක වෙනස්. දැන් මම මෙතෙන් කියන්නේ investing capital එකේ. තේරුණාද? මම ඉස්සරහට දැන් කියන්න වීඩියෝ එකේ කොහොමද capital එක බෙදා ගන්න ඕනේ කියන එක. ඉතින් ඔයාලට පේනවා දැන් මේකේ මම Telegram channel එකත් ඔයාලට පෙන්නන්නම් 100x club එකේ කොහොමද මම signal දීලා තියෙන්නේ, කොහොමද අපි මේ ඔක්තෝබර් මාසයේ gains ගත්තේ කියලා. දැන් බලන්න මේ Moomoo කියන coin එක දැන් අපි invest කරේ මුලින් buy කරේ මෙන්න මේ price එකේ. ඊට පස්සේ බලන්න දැන් මේක ගොඩක් අප් වුණා. මේක 600 ගානකට අප් වුණා. ඒ කියන්නේ 600 ගානකට මට මතකයි. ඉතින් 700 ගානකට වගේ. ඒ කියන්නේ මේකේ අපි සල්ලි අපේ 10 ගුණයක් විතර කරා. ඊට පස්සේ මේ ආයි ඩ්‍රොප් වෙලා තියෙන්නේ. මොකද මේකේ අපි කැපිටල් එකයි යම්කිසි ඒ කියන්නේ ප්‍රොෆිට් අයින් කරගත්තා. ඒතකොට මේකේ මීට වඩා ගොඩක් ප්‍රොෆිට් තිබුණා. ඒවා අයින් කරගෙන මේ තියෙන්නේ රයිට්. ඒක අයින් කරගන්නකොට පෝර්ට්ෆෝලියෝ එක එහෙම අප්ඩේට් වෙන නිසා මේක මම නිකන් ඔයාලට පෙන්නන්න මේ දාන්නේ නෝඩ් ඒ කියන්නේ GPU එකෙත් Node AI එකෙත් අපි ගොඩක් කලින් ප්‍රොෆිට් අයින් කරගත්ත එක. මේක 400 ගණක් නෙමෙයි. මේකෙත් අපි 9x වගේ ගේන් එකක් ගත්තා මට මතක විදිහට. ENS එකෙත් එහෙමයි. ඒක ගොඩක් අප් වුණ එකක් දැන් ආයෙ ඩවුන් වෙලා තියෙන්නේ. හරි. එතකොට අපි ගත්තොත් APU එකෙත් අපි ප්‍රොෆිට් ගත්ත එක ගොඩක් උඩින් ප්‍රොෆිට් ගත්ත එක දැන් ආයෙ පහළට ඇවිල්ලා තියෙන්නේ. එනකොට දැනුත් බලන්නකො දැනට දැන් වුණත් ඒක ලොකු ගේන් එකක්. මේක 100-400ක් කියන්නේ ඔයගේ සල්ලි 5 ගුණයක් වෙලා. ඔයා ඩොලර් 100ක් දැම්ම ඒක ඩොලර් 500ක් වෙලා. මීට වඩා වැඩිපුර තිබුණා. මේ දෙකම 10x වගේ ගියා. APU එකෙත් එහෙමයි. ඊට පස්සේ SY එක වැඩිපුර අප් වෙලා තිබුණා. දැන් ටිකක් ඩවුන් වෙලා තියෙනවා. මේකේ අපි ළඟදී ප්‍රොෆිට් එකක් ගත්තා EA. ඒ කියන්නේ virtual කියන එකේ 200x gain එකක් ගියා. මේ virtual කියන එකේ 200x gain එකක් ආවා. ඒ කියන්නේ අපි දාපු සල්ලි 3 ගුණයකින් වැඩි වුණා. මේක මම ඉන්වෙස්ට් කරේ ඔක්තෝබර් 2 වෙනිදා. මම ඔයාලට පෙන්නන්නම්. අපි බැලුවොත් මේ තියෙන්නේ ඔක්තෝබර් මේ ඊයේ දාපු message එක ඔක්තෝබර් 20 මේ තියෙන්නේ this coin went 200% up. We bought so we 3x our money in 18 days. දවස් 18කින් අපේ සල්ලි 3 ගුණයකින් වැඩි කරා. මේක ක්ලික් කරොත් එහෙම ආවට පේන මේක මම මේ දාලා තියෙන right virtual protocols කියලා right. අපි buy කරේ 0.48න් දැන් price එක 0.138. මෙතන තියෙන දැන් තියෙන price එක buy කරපු price එක නෙවෙයි. එතකොට මම මේක buy කරේ Maxi එකේ OR Bitget එකේ Gate.io එකේ buy කරන් තිබ්බා කියලා මම message එක දාලා තියෙනවා. ඔක්තෝබර් 2 වෙනිදා තමයි මම මේ message එක දැම්මේ. දැන් අද ඔක්තෝබර් 20 අද කියන්නේ ඊයේ ඔක්තෝබර් 20. එතකොට ඊයේ අපි ඒක අපේ දාපු සල්ලි 3 ගුණයකින් වැඩි කරා. ඒ කියන්නේ $100ක් දැම්ම නම් $300ක් වෙලා.
මේක හැම වෙලේම මෙහෙම වෙන්නේ නැහැ මම ඔයාලට කියන්නම් ඉස්සරහට. ඊට පස්සේ මේ coin එකත් up වෙලා තියෙනවා right. වෙලෝ එකේ අපි කලින් profit ගත්ත coin එකක් මේ. ආයෙ down වෙලා තියෙනවා. දැනටත් ඉතින් 127ක up එකක් තියෙනවා. මේක ගොඩාක් up වෙලා තිබුණ එකක්. දැන් ආයෙ down වෙලා. APX එකෙත් එහෙමයි. මේක 200 gain එකක් ගියා. මේකත් එහෙම බලන්න. Pendle කියන එක 100ක ආසන්න gain එකක් ගියා බලන්න. ගොඩක් coins එක මේ තව පහළ තියෙනවා. ඒතර බලන්න තව තියෙනවා. මේ සේරම දැන් මේ වගේ invest කරන්න යන්න එපා. මේ WNR protocol එකේම අපි profit ගත්තේව ගොඩක් කෝඩින් ආය down වෙලා තියෙනවා. ඒතර මේවා ඔයා මේ දැන් invest කරන්න එපා මේවා බැලුවා කියලා. මොකද ගොඩක් ඒ වගේ මම capital එක release කරන්න තියෙන්නේ. ඒතර බලන්න මේ ගොඩක් coins එම down වුණේවත් තියෙනවා. මම ඉස්සරහට කියන්නම් මේ බලන්න down වුණේවත් තියෙනවා. නමුත් ගොඩක් coins up වෙලා තියෙනවා. හරිද? මේ down වුණේවා දැන් මේ SUV එකක් එහෙමත් මේක 100 200කට ආසන්න ගේන එකක් ගියා. මේකේ මම profit ගත්තා. මේක දැනට මෙහෙම තිබ්බට ඒ කියන්නේ මම ගොඩක් කලින් profit ගත්ත coin එක. ඔයාලට පේනවා ගොඩක් coins එහෙමයි. හරිද? දැන් එතකොට මේ portfolio එක ගත්තොත් එහෙම මේ portfolio එකට දෙන හැම එකක්ම ඒ කියන්නේ හැම coin එකක්ම signal එකක් විදිහට මේ channel එකේ දුන්නා. right? මේ තියෙන්නේ. ඒතර මේක අපි බැලුවොත් ඔක්තෝබර් 2 වෙනිදා නම් බැලුවොත් එහෙම මේ බලන්න SUV එකේ මම profit ගත්තා. මේ ඉතින් 200% gain එකක් ගියා. මම SUV එක buy කරේ 0.86. එතකොට මම initial position එකයි ඒ කියන්නේ profit එකකුත් ගත්තා. ඊට පස්සේ ඔක්තෝබර් 17 වෙනිදා අපි තව profit දෙකක් ගත්තා. ඒක තමයි මේ Cetus එකේ 100% gain එකක් ගත්තාට පස්සේ මම initial capital එක අයින් කරගත්තා. Elimio එකේත් 100%ක් up වුණාට පස්සේ අපි initial capital එක අයින් කරගත්තා. මෙන්න මේක ලොකු gain එකක් අපි ගත්තා. Reef එක 560ක gain එකක් ගේ. ඒ කියන්නේ roughly අපි දාපු සල්ලි 7 ගුණයක් විතර කරා. ඒ කියන්නේ අපි දාපු සල්ලි 7 ගුණයක් කියන්නේ ඩොලර් 100ක් වගේ දැම්මනම් ඩොලර් 700ක් කරා. තේරුණාද? රීෆ් එක මම ප්‍රොෆිට් ගත්තට පස්සේ ඔයාලට chart එක පෙන්නනවා නම් ලොකු down එකක් ගියා මම ප්‍රොෆිට් ගත්තට පස්සේ. ඊට පස්සේ මේක මේ පේරියන් එකත් 100-200ක අප් වුණා. ඒ කියන්නේ මම දාපු සල්ලි 3 ගුණයක් කරා. right? ඔයාලට පේනවා ඇති. right? මේකේ තියෙන potential එක. හැබැයි මේක ආවට ගියට බෑ මේ coin මම invest කරන්න හොයාගන්න දවසේ සෑහෙන වෙලාවක් මට යනවා. ඒක රිසර්ච් කරලා article කියවලා මෙයාලගේ site එක බලලා මෙයාලා මේ ටීම් එක කවුද මේක බැක් කරන වෙන ඉන්ස්ටිටියුට් මොනවාද මේවට ඉන්වෙස්ට් කරලා තියෙන වේල්ස්ලා කවුද ඒ වේල්ස්ලාගේ past performance කොහමද ඒ වේල්ස්ලාගේ ඉන්වෙස්ටින් මේ කියන්නේ win rate එක කීයද ඔය හැමදේම බලලා තමයි මේ coin එකට මම ඉන්වෙස්ට් කරන්නේ right එතකොට ඒක නිසා මේකට වැඩි කාලයක් යනවා මේක ක්‍රිප්ටෝ වලට අලුතෙන් ආපු කෙනෙකුට හිතන්නවත් බැරි දෙයක් හරිද ක්‍රිප්ටෝ වල අවුරුදු 3-4ක්වත් ඉන්න ඕනේ මේ විදිහේ coins හොයාගෙන ඉන්වෙස්ට් කරන්න නමුත් මේක තමයි නියම real අර wealth generation එක. ඒ කියන්නේ වාදාන සල්ලි මෙහෙම වැඩි වෙනවා කියන්නේ. මේක ඒ කියන්නේ ඊළඟ bull market එකේ මම 100x gain එකක් ගන්න මම expect කරන coins ඕන තරම් තියෙනවා. 50x වෙන්න පුළුවන් 10x වෙන්න පුළුවන් මේ වගේ දැන් 10x gain අපි 2-3ක්ම ගත්තා මේ මාස කිහිපයකට. ඉතින් හිතන්නකෝ මේ තව bull market එක දැන් ගොඩක් up වෙනකොට all coin ගොඩක් up වෙනකොට හිතන්නකෝ මේවෙන් අපිට කොච්චර gain එකක් ගන්න පුළුවන්ද කියන එක. ඉතින් මේක තමයි real investing කියලා කියන්නේ crypto වල. අපි කියන්නේ gems coins කියලා කියන්නේ ඒ කියන්නේ market cap එක ගොඩක් අඩු නිකන් අර gems වගේ coins හොයාගන්න එක. ඒක ලේසි පහසු නෑ. නමුත් හොයාගත්තොත් ගොඩාක් wealth එක අපිට වැඩි කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන දෙයක් තමයි මේකට ඔයාගේ capital එක සේරම දාන්න එපා. ඒ කියන්නේ capital එකේ යම්කිසි ප්‍රමාණයක් තමයි දාන්න අපිට reef එක බලමු අපි කලින් invest කරපු හරි රීෆ් එකේ බලන්න මම ප්‍රොෆිට් ගත්තට පස්සේ කොච්චර ඩ්‍රොප් එකක් ආවද බලන්න මේක මම කොතනින්ද මේක ගැරන්ටි මම ප්‍රොෆිට් එක ඔක්තෝබර් 14 ප්‍රොෆිට් එක අරන් තින්නේ ඔක්තෝබර් 14 කියන්නේ බලන්න මේ කවද දිනේ ඔක්තෝබර් 14 හරියටම මෙන්න මේ කොළ පාට කැනල් එකෙන් ප්‍රොෆිට් ගත්තේ මෙතනින් ඊට පස්සේ ඔක්තෝබර් 15 බලන්න මොකද වෙලා තියෙන්නේ කෙලින්ම ඩවුන් වුණා right ඉතින් මේ ප්‍රොෆිට් ගන්න හේතුව මොකද මෙතන උඩට ගියා මම මෙතන දැන් ප්‍රොෆිට් ගන්නවා කියලාද නෑ ඒ කියන්නේ 100ට 600ක් අප් වුණා තමයි මම දාපු සල්ලි 7 ගුණයක් වැඩි වුණා තමයි නමුත් මම 100x වගේ ගේන් එකක් ගන්න කොහොමත් buy කරපු coins නේ ඒතර මම ඒ ප්‍රොෆිට් ගත්තේ මම whales track කරනවා ඒතර ඒ whales ලාගේ බලනකොට යාලා ඩොලර් මිලියන ගණන් capital තියෙන අය wallet balance තියෙන අය මේවා sell කරන්න පටන් ගන්නවා money flow එක negative වෙනවා right selling pressure එක වැඩි වෙනවා right buy කරන ප්‍රමාණය අඩු වෙනවා ඒක නිසා තමයි මම මෙතනදි sell කරේ ඉතින් ඒක ලස්සනට fundamental අපි analyze කරාට පස්සේ technical analyze කරාට පස්සේ ලස්සනට අපි හිතපු විදිහට market එක වෙනස් වෙලා තියෙනවා right අපි මේක ඕන technically බලන්න පුළුවන් මේක හොඳ resistance එක මෙතන ගිහිල්ලා තියෙනවා ඒ වගේ මෙතනදී හොඳ selling pressure එකක් ආවා මේක ඉගෙන ගන්න හැබැයි මට මේ තීරණය ගන්න
මේක වට හිතෙන්න පුළුවන් ලක්කයකට ගත්ත තීරණයක් කියලා. නෑ. මේ තීරණය ගන්න මට අවුරුදු ගාණක් ගියා. මේ තීරණය ගන්න ඉගෙන ගන්න මට අවුරුදු ගාණක් ගියා. නමුත් ඒ අවුරුදු ගාණ කැප කරාට මට ප්‍රශ්නයක් වුණේ නැහැ. බලන්න මම දාපු සල්ලි 7 ගුණයකින් වැඩි වුණා. මේ හරියක් පහලින් බයි කරපු තැන ඩොලර් 1000 බයි කරා නම් අද ඩොලර් 7000යි මෙතෙන්ද. right. හිතන්නකෝ ඒක කොච්චර ලොකු ගේන් එකක්ද. රුපියල් ලක්ෂ 18ක් 20ක් විතර right මාසෙන් දෙකෙන්. ඒ කියන්නේ එක කොයින් එකකින් right. හොයනවා කියන එක ඒ ගේන් එක බලන්න ඒකේ පොටෙන්ෂල් කම. නමුත් මේක ඉගෙන ගන්න නැතුව කරන්න බෑ. ඒතරයි කැපිටල් එක වර්ග දෙකක් තියෙනවනේ. ඉන්වෙස්ට්මන්ට් කැපිටල් එක, ට්‍රේඩින් කැපිටල් එක. ට්‍රේඩින් කැපිටල් එක කොටස් දෙකක් තියෙන්න ඕනේ. ස්පොට් ට්‍රේඩින්, ෆියුචර් ට්‍රේඩින්. හරි. එතකොට ඉන්වෙස්ට්මන්ට් කැපිටල් එක ගැන තමයි මම කතා කරන්නේ. ඉන්වෙස්ට්මන්ට් කැපිටල් එකෙන් ඔයාලට 1% දාන්න පුළුවන් එක කොයින් එකකට. නමුත් ඒක ඇත්තටම ලොකු amount එකක් 1% කියන්නේ. ඒ කියන්නේ මේ වගේ කොයින් එකකට මමත් ගොඩක් වෙලාවට 1% දාන්නේ නැහැ. 1% දාන ගොඩාක් ඒ කියන්නේ හොඳ මාකට් කැප් එකක් තියෙන හොඳ ස්ට්‍රෝන් ප්‍රොජෙක්ට් එකකට. නමුත් ගොඩක් වෙලාවට අපි 0.5% නැත්නම් 0.1% උනත් කමක් නැහැ. කැපිටල් එකේ මේ වගේ 0.1% සාමාන්‍ය රිස්ක් එක ගොඩාක් අඩුයි. 0.1% දැම්මොත් 0.5% 0.25% වගේ වෙන්න පුළුවන්. ඒ කියන්නේ 1 නිකන් 1% වෙන මේ 1% දාන්න උත්සාහ කරන්න එපා. ඔය අලුතෙන්ම ක්‍රිප්ටෝ වලට ආපු කෙනෙක් නම්. මොකද 1% කියන්නේ ඔයාට වගේ ඉන්වෙස්ට්මන්ට් කැපිටල් එක වගේ ඉන්වෙස්ට්මන්ට් කැපිටල් එකෙන් 1% එක කොයින් එකකට දානවා නම් ඔයාට කොයින් 100යි ඉන්වෙස්ට් කරන්න වෙන්නේ. right. ඒක හරියන්නේ නැහැ. මොකද අපි දැනටමත් කොයින් 200කට ආසන්න ප්‍රමාණයක් දැන් ඉන්වෙස්ට් කරලා තියෙනවා. මේ මාස කීපෙට විතර. ඒ කියන්නේ මේ අවුරුදු දිනකට අපි හිතන්න කොච්චර මම ඉන්වෙස්ට් කරයිද. හැබැයි මෙහෙම දෙකුත් තියෙනවා. ඔයා දකින්න ඇති සමහර තැන්වල මම කොයින් එක 200% එහෙම අප් වුණාට පස්සේ මොකද කරන්නේ? මගේ ඉනිෂියල් කැපිටල් එකත් එක්ක පොඩි ප්‍රොෆිට් එකක් අයින් කර ගන්නවා. ඒතර මෙතන ඩොලර් 100ක් දාපු කෙනෙක් නම් දැන් ඒක ඩොලර් 300ක් වෙලානේ. right. ඒතර ඩොලර් 300ක් වෙලා නිසා එතකොට ඉනිෂියල් කැපිටල් එක අයින් කරගත්තට පස්සේ කියන්නේ ඩොලර් 150ක් අයින් ඩොලර් 100ම අයින් කරගත්තා කියන්නේ 300 ඩොලර් 200ක් ප්‍රොෆිට් එක රන් වෙනවා. නැත්නම් ඩොලර් 100ක් විතරක් රන් වෙන්න තියෙන ඩොලර් 200ක් අයින් කරගන්න පුළුවන්. ඒතකොට ඒ ඩොලර් 200 අනෙක් තව කොයින්ස් දෙකකට දාන්න පුළුවන්. තේරුණා මම කියන්නේ. එතකොට මේ කැපිටල් එක 1% දැම්මත් නොවාට ඉස්සරහට කියන්නේ ප්‍රොෆිට් ගන්නකොට උදාහරණ රීෆ් එකේ අපි 7x ගේන් එකක් ගත්තානේ. එතකොට 7x ගේන් එකක් ගන්නකොට අපි බැලුවොත් මේ කියන්නේ අපි දාපු සල්ලි 7 ගුණයක් වුණ නිසා තව කොයින් 6කට අලුතෙන් අපිට ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ඒතර මේක අර සයිකල් එකක් විතර ඒකට කියන විශේෂ සයිකල් එකක් කියලා. සයිකල් එකක් විදිහට යනවා. එතකොට තව කොයින් 7කට දාන්න පුළුවන්. ඒක 7ෙන් තව කොයින් 3ක් විතර තව 10x ගේන් එකක් ගත්තොත් තව කොයින්ස් 9කට දාන්න පුළුවන්. right. ඒ විදිහට කැපිටල් එක අර කම්පවුන්ඩ් වැඩි වෙනවා. ඒ කියන්නේ කොයින් 100ක් ඉන්වෙස්ට් කරනවා කියන එක නෙවෙයි. ඒ කියන්නේ කොයින් 100කටම ඉන්වෙස්ට් කරලා 1% දාලා කොයින් 100ම අප්පුන් නැත්තම් තමයි ප්‍රශ්නේ. නැත්තම් කොයින්ස් වල මගේ ඒ කියන්නේ අප් වෙන කොයින්ස් වලින් ගන්න කැපිටල් එක අපි රීඉන්වෙස්ට් කරනවානේ. දැන් උදාහරණයක් අපි පෝර්ට්ෆෝලියෝ එක බැලුවොත් මේ පෝර්ට්ෆෝලියෝ එකේ මේවා අපි හැම එක ගොඩක් මේක 9x එහෙම ගේන් ගත්තා. අපි දැනට 10x ගේන් අපි 4ක් විතර අරන් තිනවා කියන්නකෝ. ඒ කියන්නේ nearly 10x right 9% 8% 7% ඒවත් එක්ක අපි 4ක් 5ක් අරන් තියනවා නම් එතනම අපිට තව අලුතෙන් කොයින්ස් 40කට ඉන්වෙස්ට් කරන්න පුළුවන්. තේරුණාද? ඒ කියන්නේ මෙහෙමයි. දැන් අපි ඉන්වෙස්ට් කරනකොට මේක අපි hedge fund එකක් විදිහට හිතන්න ඕන. ලොකු ඉන්වෙස්ටර්ස්ලා ඉන්වෙස්ට් කරන්නේ මෙහෙමයි. ඒ කියන්නේ Y Combinator ගත්තොත් එහෙම නැත්නම් ඕන ඉන්වෙස්ට්මන්ට් කියන ෆර්ම් එකක් ගත්තොත් එයාලා ඒ කියන්නේ ස්ටාර්ට්අප්ස් වලට ඉන්වෙස්ට් කරන අය බලන්නකෝ. ක්‍රිප්ටෝ විතරක් නෙවෙයි. එයාලා මේ කියන්නේ ඉන්වෙස්ට් කරන හැම ස්ටාර්ට්අප් එකක්ම ඩොලර් බිලියන ගණන් කම්පැනි හදයි කියලා බලාපොරොත්තු වෙන්නේ නැහැ. එයාලා ඒ බලාපොරොත්තු එකෙන් 1% එකක්. යම් කිසි percentage එක. ඉතින් අපි ඉන්වෙස්ට් කරන coin වලින් දැන් බලනවා මෙතන මම පෙන්නපු coins වලින් සාමාන්‍යයෙන් අපලම 130ක් විතර සාමාන්‍ය break even හරි අප් වෙනවා නම් එච්චරයි. නේද අපිට ඕනි. මේකෙන් තව 120ක් විතර right 4x 5x ඒ අතර ගේන් එකක් ගන්න පුළුවන්. තව 110ක් විතර right අපි බැලුවොත් එහෙම 10x උඩ ගේන් එක 10 20x වගේ ගන්න පුළුවන් නම් ඒ කියන්නේ මම බලාපොරොත්තු වෙන්නේ නැත්නම් 100x යන්න coin 3ක් විතරක් 100x ගියා කියන්නකෝ 100x ගේන් එකක් coin 3ක් 100x ගේන් එකක් ගිහලා එක coin එකක් යනවා 1000x ගේන් එකක්. ඒ කියන්නේ දැන් coin 3ක් 100x ගේන් එකක් ගත්තා කියලා එක coin එකකට අපි 1% නේ දාන්නේ. ඒතර 1% දාන coin එකක් ඔය capital එකෙන් 1% නේ. ඒතකොට ඒක 100x ගේන් එකක් කියලා කියන්නේ ඔයාගේ capital එක ගණන් හදලා බලන්න. ඒක 3 ගුණයකින් වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ඩොලර් ලක්ෂයක් තිබ්බ capital එකක් නම් ඒක ඩොලර් ලක්ෂ 3ක් වෙනවා. එතකොටම එතනම ඔයාට profit එක ඇවිල්ලා. ඒතකොට එක coin එකක් හරි 1000x ගේන් එකක් ගියොත් එහෙම ඔයාගේ capital එක 10x වැඩි වෙනවා. තේරුණා? එතකොට ඔයා ලක්ෂයක් දාපු එක ඩොලර් ඒක ඩොලර් මිලියනයක් වෙලා තියෙනවා.
එක කොයින් එක ඩොලර් ලක්ෂයක් දැම්ම කියලා නෙවෙයි මම කියන්නේ. ඒ ලක්ෂයෙන් 1% එක කොයින් එකකට දදා යනකොට ඒ එක කොයින් එකක් 1000x ගේන එකක් ගත්තොත් ඔයාගේ total capital එක ඒ කියන්නේ investment එකේ value එක 1 million වෙනවා. ගණන් හදලා බලන්න. right 1 million වෙනවා. එතකොට බලන්න ගේන් එක. මෙන්න මේ කොයින් එක තමයි අපි හොයන්නේ මේ. මෙන්න මේ කොයින් 3 තමයි අපි හොයන්නේ. right මෙන්න මේ කොයින් 3යි 10 වෙන්න පුළුවන්. මේ කොයින් 20 වෙන්න පුළුවන්. right අපිට මේකෙන් අපි ඉන්වෙස්ට් කරන කොයින් එක වලින් 150%ක්ම අතාරින්න පුළුවන්. 150ට වඩා අතාරින්න පුළුවන්. මම කලිනුත් මේක ගැන කතා කරා ඇත්තටම. 150ක් ඒ කියන්නේ අඩුම ඒ කියන්නේ 150ක් කොහොමත් අතාරින්න පුළුවන්. right ඊටු 150 එක කොයින් එකක් දෙකක් හරි 1000x ගේන එකක් ගියොත් right කොයින් 3 4ක් හරි 100x ගේන එකක් ගියොත් කොයින් 10ක් 5x 6x ගේන එකක් ගත්තා නම් ඇති right අපේ කැපිටල් එකම අපිට රිටර්න් වෙලා අපිට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මේක තමයි මේ ඉන්වෙස්ට් කරනවා කියන එකේ රහස. ගොඩක් අය ස්ටාර්ට්අප්ස් වල ලොකු කම්පැනිස් පවා ස්ටාර්ට්අප්ස් වල ඉන්වෙස්ට් කරන්නේ ඒකයි. right ස්ටාර්ට්අප්ස් එයාලා 1000ක් විතර ඉන්වෙස්ට් කරනකොට ඕකෙන් 5ක් 10ක් හරි බිලියන් ඩොලර්ස් කම්පැනිස් හදනවා. එතකොට එයාලගේ මුළු අවුරුදු 10 15කම ඉන්වෙස්ට්මන්ට් එක රිටර්න් වෙලා ඉවරයි එක කම්පැනියෙන්. ඒතර අනෙක් හැම කම්පැනියක්ම බ්‍රේක් ඊවන් වුණොත් හරි එයාලා කෑෂ් ෆ්ලෝ එකක් ආවොත් හරි ඒක එයාලට අසිරියක ඉන්කම් එකක්. මම මේ කියපු දේ ටිකක් ඇඩ්වාන්ස් දන්නේ වල තේරුම් ගන්න අපහසු දන්නේ. නමුත් මේක තමයි රියල් ඉන්වෙස්ට්මන්ට් කියලා කියන්නේ. මේක තේරුම් ගන්න නැතුව ඉන්වෙස්ට්මන්ට් එන්නත් එපා. හරිද? හරි. ඉතින් කොහොම තමයි අපි අපේ කැපිටල් එක වැඩි කරගන්නේ, අපේ වෙල්ත් එක වැඩි කරගන්නේ ස්ටාර්ට්අප්ස් වල නැත්තම් පොඩි ක්‍රිප්ටෝ ප්‍රොජෙක්ට්ස් වල ඉන්වෙස්ට් කරලා. ඉතින් ඔයා කැමති නම් මේ ක්‍රිප්ටෝ කොයින්ස් දැනගන්න මම මෙච්චර රිසර්ච් කරලා හොයාගන්න මේ 100x ගේන එකක් ගන්න බලාපොරොත්තු මම ඉන්වෙස්ට් කරන කොයින්ස් ඔයා දැනගන්න කැමති නම් Patreon එක join වෙන්න 100x club එක join වෙන්න මම ඒකේ link එක උඩින්ම දාන්නම් description එකේ ඒ වගේම pin comment එකක් දාන්නම්. එතකොට ඒ විදිහට Patreon එක join වුණාට පස්සේ ඔයාට Telegram channel එකේ link එක මම එවනවා. ඒ Telegram channel එක හරහා දෙන signal ඔයාට බලන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට මම මේ portfolio එකට ඒ කියන්නේ මම මේ ඩොලර් 50ක් විතරක් ඉන්වෙස්ට් කරොත් කවුරු හරි කෙනෙක් ඔයාගේ portfolio කොච්චර build වෙනවද කියලා මේක නේ රිසර්ච් එකක් විදිහට නිකන් මේ එක්ස්පෙරිමන්ට් එකක් විදිහට මම හදපු මේ portfolio එකට මම ඔයාලට ඕන access දෙන්න. හරි මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. ඔයාලට lifetime membership එක ඕන නම් ඒ කියන්නේ 100x එකේ හරි pro trading community එකේ හරි lifetime membership එක ඕන නම් මට email එකක් දාන්න contact@satradingacademy@gmail.com මම email එක description එකේ දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.